ඉතින් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා සකු FF YouTube channel එකට. ඔයගොල්ලෝ දන්නේ දැනටමත් මොකද්ද වීඩියෝ එක කියලා. ඔයගොල්ලෝ දන්නා මේ Free Fire එකේ free name change card එකක් දෙනවා කියලා. ඉතින් මං ඔයගොල්ලන්ට ඒක ගන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්න යන්නේ. ගොඩක් කට්ටිය ඒක තේරෙන්නේ නැහැ කියනවා. ඔයගොල්ලෝ ගන්න ඕනේ මේ වම් පැත්තේ මෙතන තියෙනවා free gift කියලා. හරිද? ඔයගොල්ලෝ අන්න ඒකට එකපාරක් ක්ලික් කරන්න. හරිද? ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයගොල්ලන්ට මේ යට තියෙනවා නේද get gratitude tokens කියලා. හරිද? ඔයගොල්ලෝ එන්න එතන එකපාරක් ක්ලික් කරගත්ත පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා පොඩි කදෙන් බාරක් වගේ පොඩි පොයින්ට් එකක්. හරිද? අන්න ඒක ඔයගොල්ලෝ ක්ලේම් කරන්න. හරි. මං දැන් තුනක් ක්ලේම් කරා. හරිද? ඔයගොල්ලන්ට දැන් පෙන්නනවා 01 tokens කියලා මේ මෙතන. හරිද? එතන මට පෙන්නනවා තුනක් කියලා. හරිද? දැන් මං මේ ඔයගොල්ලන් පෙන්නලා නේද මේ thank a friend with a gift කියලා. හරිද? එතකොට ඔයගොල්ලෝ තුනක් ඉතින් මං ගාව තුනක් තියෙනවා. හරි දැන් මෙතන 1 3 6 8 ඒ වගේ 10 ඒ වගේ ටෝකන් වලට තියෙනවා. හරිද? මං දැන් තුනක් තියෙනවා. මං තුන මේක උඩ මේ ක්ලික් කරමු. හරි. ඊට පස්සේ ඔන්න මෙතනින් පෙන්නන ෆ්‍රෙන්ඩ්ස් ලා. හරි. ඔයා කැමති ෆ්‍රෙන්ඩ්ස් කෙනෙක් තෝරගෙන ක්ලික් එක දාලා ඊට පස්සේ මං අත තියෙන්නේ ගිෆ්ට් කියලා අන්න ඒක ඔබන්න. හරිද? ඊට පස්සේ ඔයගොල්ලෝ නෙක්ස්ට් කියන එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක ඕකේ කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා දැන් මෙතනින් මං ඒගොල්ලන් ගිෆ්ට් කරපු ගාන. හරි මං දැන් තුනක් ගිෆ්ට් කරා මෙතන 49 89 වල. ඔයගොල්ලෝ බිංදුව වෙනවා නම් ඔයගොල්ලෝ කරන්න ඕනේ තුනෙන් එක ගිෆ්ට් කරත් ඔයගොල්ලන්ට තුන කරා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒ වගේ 15ක් ගිෆ්ට් කරාට පස්සේ බොක්ස් එකක් හම්බ වෙනවා. 30ක් ගිෆ්ට් කරලා නේම් චේන්ජ් කාඩ් එක හම්බ වෙනවා. ඒ වගේ 100ක් ඔයගොල්ලෝ ගිෆ්ට් කරගෙන ටෝකන් ක්ලේම් කරලා ගිෆ්ට් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ ගිෆ්ට් ටික ඔක්කොම ලබා ගන්න පුළුවන්. හරි ඉතින් එච්චරයි. තව අලුත් වීඩියෝ එකකින් එනවා. තවත් අලුත් වීඩියෝ එකකින් එනවා. වීඩියෝ එක ලයික් එක දාලා කමෙන්ට් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන ඉන්න. තවත්.